සංඛෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිණෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤං ලෝකස්සාති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඤායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යං ඉදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ආවුනෙය්‍යෝ පාවුනෙය්‍යෝ දක්ඛිණෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. පරක්කු නැගලා ඉන්නේ. ඔව් අය පොඩ්ඩක් පරක්කු. හරි හරි හරි. හැමදෙනාම වාඩි වෙන්න. මෙහාට ගමු.. ස්ටෑන්ඩ් ඉස්සරහට නම් පොඩ්ඩක් ගන්න බැරිද? අන්න. සාධුකාරයක් පවත්වන්න. වසර 2500කට පෙර මහරහතන් වහන්සේලාගේ කාරුණිකත්වයෙන් අතිපාරිශුද්ධත්වයට පත්වන්න යෙදුණ ඓතිහාසික බලම්ගොඩ කූරගල රජතුමා විහාරස්ථානයේ දශක පහක පමණ වූ අඳුරු අතීතය නිමා කරමින් 50 වසරක අරගලයක ප්‍රතිඵලයක් හැටියට 2021 වර්ෂයේදී නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති යටිහේලගල රාජමහා විහාරාධිකාරී අස්ගිරි මහා විහාරවාසී අස්ගිරි මහා විහාර කර්මවගාචාර්ය අඹුරුගල ගන්ධපාය රාජමහා විහාරාධිපති ඒ වගේම වර්තමානයේ මේ වෙන විට ගොඩනැගෙමින් පවතින මත්තල අංගිරස් ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති වතුර කුමරේ ධම්මරතන නායක හාමුදුරුවන්ගේ අප්‍රත්‍යක්ෂ දහිතේ ප්‍රතිඵලයක් හැටියට අද ඔබට මේ විදිහට මේ පොද බිම තුළ මෙවැනි පින්කම් සිදු කිරීමේ අවස්ථාව වාසනාව උදා වෙලා තිබෙනවා. 2021 වර්ෂයේ ඉඳලා මේ විහාරස්ථානයේ මහා සංඝරත්නයේ සෑම වර්ෂයකම මහා සංඝරත්නයේ සෑම වර්ෂයකම වස් වැසීමේ කටයුත්ත සිදු කරනවා, දායක වස් ආරාධනා කරනවා. මේ හතරවෙනි වරට සිදු කරන වස් පින්කම් තමයි 2025 වර්ෂයේ ඓතිහාසික කූරගල රජමහා විහාරස්ථානයේ. මෙවර වස් ආරාධනා කරන්නට යෙදුනේ විහාරකාරක කෝලිත ගුණරත්න මහත්මයා විසින් තමයි වස් ආරාධනා කිරීමේ කටයුතු සිදු කරන්නට යෙදුනේ. හෙට දිනේ යෙදෙන කඨින පින්කමට සමගාමීව මේ සුවිශාල වූධර්මශාලා මන්දිරයේදී ධර්ම දේශනාමය පින්කමක් සිදු කරන්න ඕන කියන අදහස අනුව ඒ සඳහා දේශකයන් වහන්සේ හැටියට මම ඔබට අමුතුවෙන් පැහැදිලි කර දෙන්න උවමනා කරන්නේ ධර්මාසනාරූಢව සිටින්නේ මේ දිනවල මේ දවස්වල ලංකාවේ ජනප්‍රියම දේශකයන් වහන්සේ විශේෂයෙන් අපේ තරුණ තරුණියන් අතර ජනප්‍රියම දේශකයන් වහන්සේ නමක් බවට පත්ව සිටින නිකවැත්තිය සමඳරාපිටිය ශ්‍රී පාලිත පරිමාධිපති ගණේවල පුරාණ රාජමහා විහාරාධිකාරී රූපවාහිනී ගුවන් විදුලි විචිත්‍ර ධර්මදේශක පූජ්‍යපාද ගන්නෝරුවේ සිරිධම්ම කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවෝ තමයි ධර්මාසනාරූಢව සිටින්නේ. මම හිතන්නේ ගිය අවුරුද්ද වෙසක් වලින් පස්සේ තමයි මේ සා සෙනඟක් මෙවැනි දේශනාවක් සඳහා මේ විහාරස්ථානයට මේ විදිහට සම්බන්ධ වන්නට යෙදුනේ. ඒ නිසා අපි උන්වහන්සේ ඉතාම ගෞරවයෙන් යුක්තව පිළිඅර ගනු ලබනවා. විහාරාධිපති අපේ වතුර කුඹුරේ ධම්මරතන නායක හාමුදුරුවෝ වෙනුවෙන්, එහෙම නැත්නම් නෙල්ලිගල හාමුදුරුවෝ වෙනුවෙන් ඔබට මේ අවස්ථාව උදා කරලා දුන්නේ මෙවැනිම ධර්ම දේශනාවල් මේ විහාරස්ථානයේ වාර්ෂිකව පවත්වමින් ජනප්‍රිය ඒ වගේම විචිත්‍ර ධර්ම දේශකයන් වහන්සේලා ලවා ඔබට ඒ ධර්මය ලබා ගන්නට ඒ අවස්ථාව උදා කරලා දුන්නේ අපේ නෙල්ලිගල හාමුදුරුවෝ එහෙම නැත්නම් වතුර කුඹුරේ ධම්මරතන නායක හාමුදුරුවෝ. උන්වහන්සේ මේ අවස්ථාවට සම්බන්ධ වෙමින් සිටිනවා. ඊයේ දිනේ තමයි මත්තල විහාරස්ථානයේ කඨින පින්කම නිමාවට පත්වා තියෙන ඔබ දකින්න ඇති මාධ්‍ය තුලින් මෙවැනිම සුවිශාල වූ ධර්මශාලා මන්දිරයක් ස්වභාව ධර්මයේ බොහෝ භාවිතා මැද්දේ උන්වහන්සේ දවස් දෙකෙන් තුනෙන් ඉදි කරලා මේ වගේ පින්කම් රාශියක් එහෙ සිදු කරන්නට යෙදුණා. බෞද්ධ ජනතාවගේ අපේ පින්වතුන්ගේ බුද්ධාලම්බන ප්‍රීතිය ඇතිවන විදිහට ශ්‍රද්ධාව ගෞරවය ඇතිවන විදිහට ඔබට පින්කම් කරන්න උන්වහන්සේ අවස්ථාව ලබා දීලා තිබෙනවා. ඒ නිසා අපි. වැඩි වේලාවක් කාලය ගන්නේ නැතුව දේශකයන් වහන්සේට අවස්ථාව ලබා දෙනවා. මේ සියලු කටයුතු වෙනුවෙන් අවවාද අනුශාසනා කරන වතුකුඹුරේ ධම්මරතන නායක හාමුදුරුවෝ, විශේෂයෙන් මේ විහාර වාසී ඔළුව කටන්නේ නෑ. ඔළුව කටන්නේ නෑ. ඒ වගේම වීරකැටියේ අපේ ධම්මසිරි හාමුදුරුවෝ, ඒ වගේම බලංගොඩ සෝමේශ්වර හාමුදුරුවෝ වහන්සේලා තමයි වර්ෂයේ වස් වාසා මේ විහාරස්ථානයේ වැඩ සිටින්නේ. පොඩි ඔරලෝසුවක් තිබ්බ නේද? ඒ වගේම විහාරස්ථානයේ පූර්ව කාරුණ්‍ය මණ්ඩලය වෙනුවෙන් මේ ධර්ම දේශනාව සඳහා වැඩම වදාළ හාමුදුරුවෝ අපි නැවත වතාවක් බොහොමත්ම ගෞරවයෙන් යුතුව පිළි අරගනු ලබනවා. ඒ වගේම මේ අවස්ථාවට වැඩම වදාළ මුලජව රතනපාල මූලික පිරිවෙනේ පරිවේණාධිපති අපේ රාසක දලමූර්ති හාමුදුරුවෝ, ඒ වගේම දෙල්ගහතැන්න දේවප්‍රියාරාමාධිපති අපේ ඇමිලිපිටිය සරණංකර හාමුදුරුවෝ, ලංකාපබ්බත රාජමහා විහාරාධිපති අපේ දෙනගම ආනන්ද හාමුදුරුවෝ ඇතුළු මේ මහා සංඝරත්නයත් පිළි අරගනු ලබමින් ධර්ම දේශනාමය පින්කමේ කටයුතු අපි ආරම්භ කරනවා. ප්‍රථමයෙන්ම දැහැත් වට්ටය පිළිගන්වා ඒ සඳහා උන්වහන්සේට ආරාධනා කිරීම සඳහා අපි ආරාධනා මතක් කර සිටිනවා, සිහිපත් කරනවා. මෙවර කඨින පින්කමේ දායකත්වය ගැන කටයුතු කරනු ලබන ව්‍යාපාරික කෝලිත දුරරත්න මහත්මයාට ඒ කටයුත්ත සිදු කරන හැටියට චාරිත්‍රානුකූලව. ඒ වගේම උන්වහන්සේට පුෂ්ප පත්‍ර පිළිගැන්වීමේ කටයුතු හල්තොට පොලිස් ස්ථානාධිපති අපේ ප්‍රධාන පොලිස් අධීක්ෂක බණ්ඩාර මහත්මයා විසින් කරන සඳහා සම්බන්ධ වෙනවා. හොඳයි, දීර්ඝායු දීර්ඝායු සුවපත් වේවා. එහෙනම් අපි ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ කතුවරු සිල් ධම්ම හාමුදුරුවන් වහන්සේට. උන්වහන්සේගේ දේශනාව බොහෝ වෙලා මේ පිරිස් මං දැන් පැය දෙක තුනක් වෙනවා අපේ හාමුදුරුවනේ මිනිස්සු සම්බන්ධ වෙලා පැමිණිලා ඔබ වහන්සේගේ වැඩම වීම ආරංචි වෙලා දැන් බලංගොඩ ඉඳලා ගත්තොත් කිලෝමීටර් 25ක් විතර රත්නපුර දිහා ඉඳලා පවා බොහෝ දුර බැහැර ගෙවාගෙන ඔබ වහන්සේ දැහැරකින් දකින්නත් ඔබ වහන්සේගේ දේශනාවන් ශ්‍රවණය කරන්නත් බොහෝම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් සැදී පැහැදී සිටින මේ ජනතාවට අපේ බෞද්ධ පින්වතුන් කෙරෙහි අනුකම්පාවෙන් ධර්ම දේශනාව පවත්වන හැටියට අපි විහාරස්ථාන වෙනුවෙන් ඉතාම ගෞරවයෙන් යුක්තව සිහිපත් කර සිටිනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි. සාධුකාරයක් දෙන්න. තුන් පාරක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. හොඳයි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි.. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. ද්වේමේ භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාරියාච පරියේසනාති. හොඳයි, මේ ස්ථානයේ වැඩමවා වැඩ හිඳ වදාරන පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. මේ ස්ථානයේ මෙතන වැඩ නොසිටියත් මේ කල්තොට නිම්නේ මහ දැවැන්තම විහාර කර්මාන්තය සිද්ධ කරපු අස්ගිරි මහා විහාරවාසී කර්මවාගාචාර්ය යටිහලගල රාජමහා විහාරාධිකාරී නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ නිර්මාතෘ ඓතිහාසික බලංගොඩ කූරගල රාජමහා විහාරාධිපති ඓතිහාසික අම්බලුගල දන්තපාය රාජමහා විහාරයේ විහාරාධිපති අලුතින් ඉදිවන මත්තල ජාත්‍යන්තර ශ්‍රී අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ නිර්මාතෘ ශාමෝපාලික මහා නිකායේ අස්ගිරි පාර්ශවයේ රත්නපුර මහා දිසාවේ ප්‍රධාන සංඝනායක වතුර කුඹුරේ ධර්මකීර්ති ශ්‍රී මංගල ධම්මරතනාභිධාන නායක මාහිමිපාණන් වහන්සේ. උන්වහන්සේ බොහොම ඕනෑකමින් බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම රත්මලවින්න චන්ද්‍රජෝති හාමුදුරුවෝ, වීරකැටියේ ධම්මසිද්ධි හාමුදුරුවෝ, බලංගොඩ සෝමිස්සර හාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි. ඓතිහාසික කූරගල රජමහා විහාරයේ 2025 වර්ෂයේ අවුරුද්දේ කඨින පින්කමේ ප්‍රධාන දායකත්වය දරන ව්‍යාපාරික කෝලිත ගුණරත්න පින්වත් මහත්මයා ඇතුළු පවුලේ පඳුරේ වර්ග පරම්පරාවේ උදවිය එක්කහු වෙලා මේ සිද්ධ කරන්න පින්වතුනි මහා විශිෂ්ට පින්කමක්. මනුස්සයෙක් විදිහට මේ ලෝකේ ඉපදුනහම සිද්ධ කරගන්න පුළුවන් නිකන් නිස්කාරණේ මැරිලා යන්න කලින් මනුස්සයෙකුට කරගන්න පුළුවන් මහා විශිෂ්ට පින්කමක් කරන්නේ. ඒක ලේසි පහසු කටයුත්තක් නෙමෙයි. ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා මේ පින්කමේ උදාර අරමුණු මුදුන්පත් වෙන්න, ශාසනික මෙහෙවරට නිපදව ශක්තියක් වන ගුරු දේවෝත්තම ආචාර්යයන් වහන්සේ, ප්‍රධාන පැවිදි සහෝදර හිමිවණු, ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා ඇතුළු තුන් නිකායම සියලුම කල්‍යාණ මිත්‍ර මහා සංඝරත්නයට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. වර්තමානයේ මත්තල ජාත්‍යන්තර ශ්‍රී අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ අංගීරස බුදුගුණ මහා සෑය තනවන. විශ් පුද්ගලික රෝහලේ අධිපති කලල වෛද්‍ය විශේෂඥ මහාචාර්ය හෙළරුවන් පසන් කුමාර මැතිතුමන් සහ නේරංජලා සරෝජනී මැතිණිය හා ලූතික රන්සර සහ යුවහස් ශේෂර පුතුන් දෙදෙනා ඇතුළු පවුලේ පින්වතුන් හට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. නාවල කුෂන් වර්ක්ස් අධිපති ආර්.ජී. ප්‍රේමරත්න මැතිතුමාට සහ නන්දනී පාදුක්ක මහත්මිය ලහිරු එරන්ද පුතුණුවන් ඇතුළු පවුලේ සියලු පින්වතුන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. මාස්ටර් ගයිඩ් අධිපතිනි දිස්නා වනිගසේකර මැතිණියට චන්ද්‍රසේන වික්‍රමරත්න මැතිතුමා ඇතුළු මාස්ටර් ගයිඩ් නිවහනේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. විශ්‍රාම වලත් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මැතිතුමා ඇතුළු ශ්‍රී ලංකා යුද හමුදාවේ වීරෝදා රණවිරුවන් හට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. මෙවර කඨින චීවර පුණ්‍ය මහෝත්සවයේ ප්‍රධාන දායකත්වය දරනු ලබන ව්‍යාපාරික කෝලිත ගුණරත්න මහත්මයා ඇතුළු පවුලේ පින්වතුන් හට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. යටිහලගල නෙල්ලිගල කූරගල අම්බුළුගල හා මත්තල ඇතුළු අප සියලු පුදබිම් ගොඩනගන්න ශක්තියක් වන රටවාසී ලෝකවාසී සත්පුරුෂ පින්වතුන්ට පින් දෙන්න. කූරගල රජමහා විහාරස්ථානයේ නෙල්ලිගල යටිහලගල අම්බුළුගල හා මත්තල යන විහාරස්ථානයේ වැඩ ඉන්න අන්තේවාසික සද්ධ විහාරික මහා සංඝරත්නය ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න තමයි පින්වතුනි මේ වගේ උත්තරීතර පින්කමක් සංවිධානය කරන්න යෙදුනේ. දැන් මේ පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න ඕනේ, බෞද්ධයෝ විදිහට ඉපදුනාම බෞද්ධයෝ විදිහට කටයුතු කරනකොට පින්වතුනි උදා වෙලා තියෙන ජීවිතේ මහා පුදුම විදිහේ අවස්ථාවක්. මං කොහොමත් පින්වතුනි අවුරුද්දකට බණ 500කට වැඩියෙන් කියනවා. ඒ අතරතුර විදේශ ධර්ම දේශනා 30කට විතර වැඩියෙන් සිද්ධ කරනවා. නමුත් මේ වගේ උත්තරීතර පුණ්‍ය භූමියක පින්වතුනි මේ බිමේ මේ වෙනකොට කොච්චර බුදු ගුණ කියලා ඇද්ද? රහතන් වහන්සේලා අධිෂ්ඨාන කරලා මෙතන කෙලෙස් නසලා නැද්ද? ඔය වෙන තැන්වල බණ අහනවා වගේ නෙමෙයි කූරගල බණ අහන එක. හේතුව පෘථග්ජන මිනිස්සු ඇවිල්ලා මෙතන පින්වතුනි එරමිණියා ගොතාගෙන මීට අවුරුදු 2300කට කලින් ඉඳගෙන තියෙනවා. ආත්ම ගානක් සංසාරේ කරපු කුසල් සිහිපත් කරලා අනුස්මරණය කරලා සතර කමටහන් වඩලා ඉඳගෙන තියෙන්නේ මොකක් අරමුණු කරගෙනද? පින්වතුනි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. රහත් භාවය ලබා ගන්න. සංසාර ගමන කෙලවර කරන්න. මේ පින්වතුන් මොකටද ඔය ඉඳගෙන තියෙන්නේ? ප්‍රාර්ථනාව හරි වැදගත්. අධිෂ්ඨානය හරි වැදගත්. භූමියේ ශක්තිය පිහිට ඔයත්තන්ට නිරායාසයෙන් ලැබෙනවා. භූමියේ ආනුභාවය නිරායාසයෙන් ලැබෙනවා. අනුත්සාහකව ලැබෙනවා. ඒ නිසා පින්වතුනි අවුරුදු දහස් ගාණක් තිස්සේ මේ භූමියේ මේ වෙනකොට කොච්චර බුදු ගුණ කියලා ඇද්ද? කොච්චර මිනිස්සුන්ට ආශිර්වාද කරලා ඇද්ද? මීට අවුරුදු දහස් ගානකට කලින් ඔය ඇත්තෝ මෙතන බණ අහන්න එන්නේ නැති. මේ ඓතිහාසික කූරගල කැලේ වැහිලා තියෙනකොට කවදාවත් හිතුවද මේ මහා සෙනඟක් මැද්දේ අපිටත් ඉඳගෙන බණ අහන්න හම්බෙයි කියලා? තුන් හිතකවත් තිබ්බද ඔයගේ කොනක ගිහිල්ලා අපිත් ඉඳගෙන කියලා? දැන් අවුරුදු 10කට කලින් කෝලිත මහත්තයා කවදාවත් හිතුවද මට මේ පන්සලේ කඨින පින්කමක් පිරිමහන්න වෙයි කියලා? පින්වතුනි, සංසාර බැඳීම හරි දරුණුයි. මහා රහතන් වහන්සේලාත් එක්ක මෙතන ඉන්න ඇති. එවකට මෙතන කඨින පින්කම් පිරිමහනකොට දකින්න ඇති, ආස හිතෙන්න ඇති. ප්‍රාර්ථනා කරන්න ඇති මමත් කවදා හරි මෙතන කඨින පින්කමක් කරනවා. එහෙම නැත්තම් කොහොමද ඔය ගමන ආවේ? පින්වතුනි, හරි වැදගත් ප්‍රාර්ථනාව අධිෂ්ඨානය. සම්බුද්ධ ශාසනයේ දිවස් සත්වරුන් අතරින් අග්‍රස්ථායක කවුද පින්වතුනි? අනුරුද්ධ මහ රහතන් වහන්සේ. පින්වතුනි, කල්ප ලක්ෂයකට කලින් බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දම්සභා මණ්ඩපයේ උන්වහන්සේ එක භික්ෂුන් වහන්සේ නමකට අගතනතුරු දෙනවා. මේක දැකපු එවකට අනුරුද්ධ තරුණයා මොකද කරේ? පින්වතුනි, මේක බලාගෙන ඉඳලා කියනවා, මටත් කවදා හරි බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ මේ වගේ අගතනතුරු ලැබෙන්න ඕනේ. ප්‍රාර්ථනා කරන්න. ප්‍රාර්ථනාවෙන් පස්සේ බුදුරජාණන් වහන්සේ හම්බෙලා කියනවා, බුදුහාමුදුරුවනේ පහුවදා මගේ ගෙදර දානෙට වඩින්න. පින්වත්නි, ලක්ෂයක් මහ සංඝ රත්නය පිරිවරාගෙන දානෙට වඩිනවා. දන් දීලා අවසානයේ තරුණයා ගිහිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් අහනවා මොකද්ද? බුදුහාමුදුරුවනේ මම ඊයේ ප්‍රාර්ථනාවක් කරා, මේක ඉෂ්ට සිද්ධ වේද? පින්වතුනි, ප්‍රාර්ථනාවල තියෙන වැදගත්කම, අරමුණු වල තියෙන වැදගත්කම බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. මෙතැන් සිට කල්ප ලක්ෂයක් ඉක්මවූ තැන අනාගතයේ මතු බුදු වෙන ගෞතම සම්බුදු සසුන් තුළ දිවස් සත්වුන් අතරින් අගතනතුරු ලබනවා කියනවා. අවුරුදු කල්ප ගානක දහස් ගානක අවුරුදු වල මෙතන හොඳ සම්බන්ධයක් ඇති. පින්නතුනි, එවකට අපේ ස්වාමියා වෙන්න ඇති. එවකට අපේ නායකයා වෙන්න ඇති. එවකට අපේ ගුරුවරයා වෙන්න ඇති. වත්මන් නූතන සමාජය තුළම බෞද්ධ ප්‍රබෝධය ඇති කරමින් සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්න දෙවියන් විසින් මිහි පිටට එවපු ලැබපු බුද්ධ පුත්‍රයන් වහන්සේ තමයි වැඩම කරන්න යෙදුනේ අපේ නායක හාමුදුරුවෝ, අපේ ලොකු හාමුදුරුවෝ. අපි උන්වහන්සේගේ අනුගාමිකයෝ වෙන්න ඇති. ඒ පිටිපස්සේ නෙමේද මේ පින්නතුන් ඔය එන්නේ? උන්වහන්සේගේ මේ ව්‍යායාමය, උන්වහන්සේගේ මේ කැපවීම, පින්නතුනි, ඒ කැපවීම, ඒ මහන්සිය අපේ නායක හාමුදුරුවෝ පුද්ගලික කටයුත්තකට යෙදුවා නම් එහෙම දක්ෂ විදියට ඒ ගිහි කල ඉඳලා ඔව කරා නම් මෙලහට ලෝකෙ ජය ගන්න ව්‍යාපාරිකයෙක්. හෙට සියල්ල නැති වෙනවා කියලා දැන දැන උන්වහන්සේගේ ව්‍යායාමය මොකද්ද? උපනුපන් පරපුරට අවුරුදු 5000ක් නෙමෙයි, සම්බුද්ධ ශාසනය චිරාත් කාලයක් ආරක්ෂා කරන එක. මේ බණ මඩුව හදපු එක කී දහක් මේකේ බණ අහනවද? කී දහක් මිනිස්සුන්ගේ හිත් හැදෙනවද? පින්නතුනි, ඔහොම කරන්න පුළුවන් සංසාරේ පෙරුම් පුරන උත්තමයන්ට විතරයි. හෙට අපවා දෙනවා, හෙට නැති වෙනවා කියලා දැන දැන සැබෑ බුද්ධ පුත්‍රයෝ කවදා හරි අපි මේ පින්නතුන් උන්වහන්සේ පසුපස ඉන්න ඇති. උන්වහන්සේගේ අනුගාමිකයෝ වෙන්න ඇති. ඒ නිසා කල්පනා කරන්න ජීවිතය හොඳ හැරවුමක් පින්නතුනි. කූරගල බණ අහනවා කියන්නේ. කෙලෙස් නසා රහත් වෙච්ච භූමිය.. අද අධිෂ්ඨාන කරන්න, අද ප්‍රාර්ථනා කරන්න, මේ ඉඳගත්ත ගමන සංසාරේ කෙදිනක හෝ නොබෝ කාලෙකින් මේ අම්මලාට තාත්තලාට සත්පුරුෂ පින්වතුන්ට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න යන ගමනේ පළමු පියවර වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. දැන් පින්වතුනි ප්‍රාර්ථනාව හරි. දැන් ගමන යන්න තමයි තියෙන්නේ. ගමන යන්න ඉස්සරළම සූදානම් වෙන්න ඕන එකක් තියෙනවා. ගමන යන්න ඉස්සරළම පටන් ගන්න ඕන එකක් තියෙනවා. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. මොකද්ද මේකේ කෙලවර වෙන්න ඕන? මේවා එක්කහු වෙන්න ඕන මොකේද? පින්වතුනි, නිවන් දකින්න යන ගමනට. නිවන් දකින්න යන ගමනට තියෙන ප්‍රබල බාධකයක් තමයි, ප්‍රබල මාරකයක් තමයි අර පංච නීවරණ වල තියෙන පින්වතුනි දෙකටද කොහෙද? මොකද්ද? ව්‍යාපාදය. ව්‍යාපාදේ නඩත්තු වෙන්නේ මොකෙන්ද? තරහත් එක්ක. ව්‍යාපාදේ නඩත්තු වෙන්නේ වෛරයත් එක්ක. ව්‍යාපාදේ නඩත්තු වෙන්නේ ක්‍රෝධයත් එක්ක. අද මෙතනින් නැගිටින්න කලින් ඕක නැති කරලා තමා නැගිටින්න ඕනේ. පින්වතුනි, අධිෂ්ඨාන කරන්න. දැන් ඔය දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? සැකයක්වත් තියාගන්න එපා. හැබැයි මේ තරුණ මහත්තුරු හොඳට කල්පනා කරන්න ඕන. පින්වතුනි, සංසාරේ මිනිස්සු වෙලා උපදින්නේ කල්ප ගානකින්. මොකටද මිනිස්සු වෙලා උපදින්නේ? මැරෙන්න කලින් ඕකවත් තේරුම් ගන්නකෝ. මැරෙන්න කලින් තේරුම් ගන්න මොකටද මිනිස්සු වෙලා උපදින්නේ? ඇත්තටම මොකටද? පින්වතුනි, බුද්ධත්වය ලබා ගන්නත් කොතෙන්ද එන්න ඕන? බුදු වෙන්න මිනිස්සු වෙලා උපදින්න ඕන. මනුෂ්‍ය ආත්ම භාවය කියන්නේ හරි උත්තරීතර තැනක්. අර ආනන්ද හාමුදුරුවෝ අහනවා නේද බුදුහාමුදුරුවන්ගෙන්? බුදුහාමුදුරුවනේ මිනිස්සු වෙලා උපදින එක ගැන කියන්නේ. බුදුහාමුදුරුවෝ මොකද කරන්නේ? අර මතකද මහ පොළොවට නේ මාපට ඇඟිල්ල ගහලා වැලි ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුවන්ට පෙන්නලා අහනවා, ආනන්ද වැඩිපුරම වැලි තියෙන්නේ මහ පොළොවේද නියපොත්තේද කොහෙද තියෙන්නේ? මහ පොළොවේ. මහ පොළොවට නියපොත්ත ගහලා වැලි ටිකක් ගත්තාම රැඳෙන්නේ ඉතුරු වෙන්නේ කොච්චරද? මිනිස්සු වෙලා උපදින්නේ කොයි වගේ ප්‍රමාණයක්ද? ඒ වගේ ප්‍රමාණ හරි දුර්ලභයි. හරි ටිකයි. පින්වතුනි, දෙවන වර මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබීම අතිශය දුර්ලභයි. අරුමේ මිනිස් වෙලා උපදින එක නෙමෙයි. අර මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන කියන්නේ ඒකයි, මොකටද මිනිස් වෙලා ඉපදුනේ කියලා. ඔයත් හිතනවද හැමදාම කතා කරන්න පුළුවන්? හැමදාම ඇවිදින්න පුළුවන්? හැමදාම කන් ඇහෙනවද? හැමදාම ඇස් පේන්නේ නැහැ. දැන් මෙව්ව සේරම වැඩ කරලා ඔය චාන්ස් එක හම්බෙලා තියෙන්නේ ඇයි? වෙන මොකේටවත් නෙමෙයි පින්වතුනි. පෙරුම් පුරන්න. නිවන් දකින්න යන ගමනට පින්වතුනි, වෛරය නැති කරන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? ඔය බල්ලොන්ට බණ කිව්වට තේරෙනවද?. මිනිස් වෙලා උපදින්න ඕනේ මේකේ ගුණ අගුණ දැනගන්න. දැන් මේ අවස්ථාව උදා වෙලා නැද්ද? දැන් එහෙනම් මොකද්ද කරන්න තියෙන්නේ? සබ්බ පාපස්සාකරණ. මේවා හරි විස්මිත දේශනා පින්නතුනේ. මේක කරන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? මිනිස්සු ආත්ම භාවය විතරයි. කුසලස්ස උපසම්පදා. කුසල් වැඩි දේ. ඕක කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? දැන් පැහැදිලිද මිනිස්සු වෙලා උපදින්න හේතුව? මනුස්ස ආත්ම භාවය ලබාගෙන මිනිස්සු නැත්තටම නැති කරන එකක් තමයි වෛරය කියලා කියන්නේ. වෛරය ඉස්සෙල්ලම ඇති වෙන්නේ මොකෙන්ද? ඔය මිනිස්සුන්ට කේන්ති යන්නේ තෝ කියලා බැන්නහම ඔයා කියලා බැන්නහම. දැන් මෙතන කාටවත් ඔයා කියලා බැන්නට කේන්ති යනවා. තෝ කියලා බැන්නහම කේන්ති යන්නේ නැද්ද? අර බුදුවරු උගන්වනවා නේද? වාචාය සංවරෝ සාධු. මොකද්ද දෙන්න ඕනේ? හා මේ බණේ මොක නෑ ඇහුවත් කමක් නෑ. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලා කතා කරන්න එපා. පැහැදිලිද මං කියන එක? අධිෂ්ඨාන කරන්න. මිනිස්සු තුළ වෛරය ඇති වෙන්නේ මොකෙන්ද? වෙනතුනේ වචන පරිස්සම් කරගන්න. වෛර පිරිමහන්න වුණාම පිරිමහන්නේ කොහොමද? මං මේකේ දෙන්න මේ බැරෑරුම්කම කියන්නේ බරපතලකම කියන්නේ. ඔය වෛර පිරිමහන්න පුළුවන් ළඟින් ඉපදුනහමද ඈතින් ඉපදුනහමද? ඔය සමහර අම්මලා කියනව නේද? මං කියන විදිහටම කියන්නේ මගේ අශිෂ්ටකම එහෙම නෙමෙයි. ඔය කියන්නේ නැද්ද? ඔය තොපු නම් තොපි වෛරක්කාරයෝ කියලා දරුවන්ට කියන්නේ. දරුවෝ අම්මලාට කියන්නේ නැද්ද? සංසාරේ හතුරද කොහෙද කියලා කියන්නේ ඕන තරම් කියනවා. මේ අම්මලා තාත්තලා මේ වෙනකොට මේ කටවල් වලින් කී පාරක් කියලා තියෙනවා දරුවන්ට තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. මං කියන්නේ මේ පින්වතුන් කියලා නැතුව ඇති බොහෝ පැතිවල එහෙම කියනවා ඒකයි. මේ වෙනකොට කී පාරක් දරුවන්ට කියලා තියෙනවද? ඔය කියනවනේ තොපිට කිරුවා වැඩි කියලා. ඒ වෙන වචන ඇත්තෙම නැද්ද? මාපට ඇඟිල්ල උළුවස්ස හැප්පුණත් කටින් පිට වෙන්නේ මොනවද? කුණුහරුප නෙමෙයිද කියන්නේ? මේක හුරු වෙලා තියෙන්නේ මොකේද? පින්නතුනේ වචනේ අසංවර භාවය මත මිනිස්සු තුළ වෛරය ගොඩ නැගෙනවා. ඒවා පිරිමහන්න ගත්තාම ටිකක් භයානකයි. කොච්චරද කියනවා නම් මනුස්ස වෙලා ඉපදුනාම නෙමෙයි සත්ව වෙලා ඉපදුනාමත් එහෙමයි. අර දැකලා තියෙනවද සමහර අර බැල්ලියෝ ඉන්නවා පැටව් ගහපුවම සත්තු. පැටව් ගහන පැටියා කනවා දැකලා නැද්ද? තමන් පැට ගහන පැටියා ඒ වෙලාවම ඔළුව කනවා. සමහර බැලලියෝ ඉන්නවා. පැටව් ගහපුවම කනවා පින්නතුනේ. දැකලා තියෙනවද පැටියාට කිරි දෙන්න නැතුව යනවා? දැකලා ඇති මං හිතන්නේ. සමහර සත්තු ඉන්නවා අනුන්ගේ පැටවුන්ටත් කිරි දෙනවා දැකලා නැද්ද? පැහැදිලිද වෛර පිරිමහන හැටි? වෛර පිරිමහන්නේ ළඟින් ඉපදිලා. ඒ නිසා දැන් මේ අම්මලා තාත්තලා මේ වෙනකොට ඔය කටවල් වලින් කුණුහරුප කීයක් විතර කියලා තියෙනවද? මං හිතන්නේ තුනකට වැඩි ඇති. නිකන් හිතලා බලන්න මං කුණුහරුප පගෝදි ගණන් පළලා ඇති මේ වෙනකොට. පවුද පින්ද? කවදාවත් නිකන් ගෙදර ඉන්නකොට කුණුහරුප කියනවද? එහෙම කියවෙනවා නම් ඒවට බෙහෙත් ගන්න ඕනේ. ඒව ලෙඩ. කටක් ඇරලා කුණුහරුපයක් කිව්වොත් කියන්නේ කාටද? කාට හරි නෙමෙයිද කියන්නේ? බලන්න. මොකටද පින්නතුනේ? ජීවිතේ කටක් ඇරලා කුණුහරුපයක් කිව්වනම් කිව්වේ කාටද? අපිටද අනුන්ටද? අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? බනින්නේ අනුන්ට. පව් පිරෙන්නේ කාටද? මොකටද පින්නතුනේ අනුන්ට කුණුහරුපෙන් බැනලා පව් පුරව ගන්න? පැහැදිලිද මං කියන එක? එහෙනම් හෙට ඉඳන් කාටවත් කුණුහරුපෙන් බයින්න එපා. පිරිහෙන්නේ අපේ ආධ්‍යාත්මය. රට භාග මිනිස්සු කුණුහරුපෙන් බැනුම් අහන්න අපි පව් පුරව ගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. ඔය ගෙවල් වල දවසට කී පාරක් විතර තාතෝ කියලා කතා කරනවද? මනුස්සයෙක් එක්ක ගෙදර ප්‍රශ්නයක් කතා කරන්න පුළුවන්ද? මොකක් හරි වුණාම අන්තිමේට කියන්නේ තොපිට ඕන එකක් කරගනියව කියලා. එහෙම නෙමෙයිද? පින්නතුනි මිනිස්සු වෙලා ඉපදුනේ අනෙකාගේ හිත රිද්දන්න නෙමෙයි. මිනිස්සු වෙලා ඉපදුනේ ආධ්‍යාත්මය නාස්ති කරගන්න නෙමෙයි. කතා කරන්න පුළුවන්කම තියෙන්නේ වෙනසෙන්න නෙමෙයි. ඒ හින්දා ප්‍රමුඛව පළමුව මතක තියාගන්න. වචනය පරිස්සම් කරගන්න. ඔය ගෙවල් වල එකට එක කියනව නේද හරියට? මේක මේ අම්මලාගේ තියෙන මහා කැත පුරුද්දක් වෙන්නද? මොකද්ද? මේ අම්මලා එහෙම නැතුව මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ ප්‍රශ්නයක් වුණත් අම්මට කියන්නේ නෑලු ඇයි ඒ? අර නේ දකින්න දකින්න පාර කියවනවලු. ඔය ටිකක් කියවන එක අඩු කරගන්න. කතා කරන්න. මිනිස්සුන්ට හිස රද වෙන්න එපා. දැන මුතුකම් දෙන්න. අප්පිරියා කරන්න එපා. කවුරු හරි ප්‍රශ්නයකට භාජනය වෙන්නේ ඒ මනුස්සයාට වැරදුනහමනේ. අර ගහෙන් වැටුණු මිනිහාට ගොනා යනවා වගේ ගෙදර ගිහපුවම මොකද වෙන්නේ? අර මතකද අපේ නායක හාමුදුරුවන්ගේ නායක හාමුදුරුවෝ හොඳට දන්නවා. යටිනුවර ප්‍රාදේශීය සභා විපක්ෂ නායක. සේරම මරාගෙන මැරුණේ. වෙනතන ගෙවල් වල සැනසීම තියෙන්න ඕන. සැනසීම තියෙනවද ගෙවල් වල? ගෙවල් පවුල් පන්සල් වගේ තියෙන්න ඕන. මතකද යාළුවා? පවුල පන්සල වගේ තියෙන්න ඕන. එහෙම තියෙනකොට සමහර වෙනවා මේ පන්සල් පවුල් වගේ කරගන්න. වෙනද නෙමෙයි පවුලයි පන්සල වගේ තියෙන්න ඕන. පන්සලට ඇවිල්ලා සිල් ගන්න එකේ ප්‍රයෝජන භුක්ති විඳින්න ඕන කොහෙන්ද? ගෙදර. ඔය අම්මලා උය උය ඉන්නකොට අහන්නකො දෙපාරක් විතර. තව උයලා ඉවර නැද්ද කියලා අහන්නකො. ඇත්තෝ හිතාගන්න එක එක නෑ ගෙවල් වලට ආවේණික විදියට කොහොමද උත්තර හම්බෙන්නේ කියලා. මේ කටක් කරලා ගෙවල් වල කතා කරන්න බෑනේ. මිනිස්සු හැම වෙලේම පිච්චෙනවා. මිනිස්සු හැම වෙලේම ඇවිලෙනවා. හෙට ඉඳන් පුරුදු වෙන්න. මේ අම්මලාට තාත්තලාට කේන්ති ගියා නම් කේන්ති ගියා අපි කරපු වැරදි වලටද අනුන් කරපු වැරදි වලටද? කවදාවත් ගෙදර ඉන්නකොට අපි අතින් පිගානක් බිඳුනට අපිට කේන්ති යනවද? සද්ද ඇහුනේ නැත්නම් හිමීට කටු විසික් කරනවා මිසක්. අපි සාලේ ඉන්නකොට කුස්සිය පැත්තේ මොකක් හරි බිඳුනොත් එහෙම කුස්සියට යන්නෙම බින්දා කියාගෙන නෙමෙයිද? පින්නතුනේ අපි ඩක් ගාලා ඇවිස්සෙනවා මොනාටද? අනුන් කරන වැරදි වලට. ජීවිතේ සැප සතුට තීරණය කරන්න වෙනද අපි මත තීරණය කරන්න. ජීවිතේ සැප සතුට භුක්ති විඳින්න අපි ලද දේවල් වලින් විතරක්. කවදාවත් මේ ආත්මෙ පින්වතුනි අවශ්‍යතා සම්පූර්ණ කරන්න විතරයි පුළුවන්. ආසාවන් කියන ඒවා කෙලවරක් කරන්න බෑ. මිනිස්සුන්ගේ ආශාවන් නැති වෙන්නම අනුන්ට පෙන්වීමත් එක්ක. ඒ හින්දා ටිකක් ඔය පෙන්නන එක නවත්තලා අපි භුක්ති විඳින්න පටන් ගන්න. මම මෙහෙම දේශනා කරන්නේ. මේ අම්මලා තාත්තලා මේ තාක් ජීවිතේ වෛර කෙරුවා නම් කෙරුවේ කාටද? වෙනදට මං කියන්නේ අපිට අපි අතින් සිද්ධ වෙන එකදු අකුසලයක්වත් නෑ. මේක හරි සරලයි. මිනිස්සු වෛර කරන්නේ කාටද? අපිටද අනුන්ටද? මං පින්නතුනේ පහුගිය දවස්වල චාරිකාවක් ගියා, ලංකාවේ ප්‍රසිද්ධ කෝවිලකට ගියා. පින්නතුනේ පොල් ගෙඩියක් ඔළුවේ තියාගෙන එක අම්මා කෙනෙක් කියවනවා කියවිල්ල. අප්පේ පින්නතුනේ ඇඹරිලාම පලයන් කියලා කියනවනේ. පොල් ඔළුවේ තියාගෙන අල්ලනවා දරුවන්ටත් එක බලපාපන් කියලා කියන්නේ. මොන අපාය යන්නද? ඔය කියනවනෙත් ඔබේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. මේ පැතිවල එහෙම කියන්නේ නැතුව මං කියන්නේ බොහෝ පැතිවල එහෙම කියනවා. අවුරුඩ කියනවා. කියන්නේ එහෙම නෑ එහෙම. කවදාවත් කියන්න එපා. මිනිස්සු කියනව නේද ඔය? මං ඒ කියන විදිහටම කියන්න. ඔය කියන්නේ තොපි අපේ ඇස් ඉස්සරහම විඳවන්න ඕන කියනවනේ. මගේ මේ කන් දෙකට ඇහිච්ච මං මේ කියන්නේ. වැලි උඩ දාලා හෙන ඉල්ලනවනේ පිනතුනේ. නිකන් නෙමෙයි මිනියටත් එක්කම ඉල්ලන්නේ. දන්නවද පින්නතුනේ එහෙම කියපුවාම වෙන දේ? අබ්බගාත දරුවෝ ඉපදුනහම කවුරු ඉස්සරහද විඳවන්නේ? පැහැදිලිද? අර තොපි අපේ ඇස් ඉස්සරහමයි විඳවන්නේ. කට පරිස්සම් කරගෙන ඉන්න. හොඳට කට පරිස්සම් කරගන්න. ආවට ගියාට කියවන්න එහෙම නෑ. එක වචනයක් ඇති පින්නතුනි සංසාරේ දිග්ගැස්සෙන්න. ඒකයි මං කිව්වේ අර කුණු හරපයක්වත් කියන්න එපා කියලා. කටට එනවට කියනවා වෙන්න පුළුවන්. සමහර දරුවෝ කියනවා ඔය මේ අපූර්වට අපිට කියනවා. හාමුදුරුවනේ අපේ අම්මටයි තාත්තටයි පින නෑලු අපෙන් සැලකුම් ලබන්න. එහෙම කියන්නේ අම්මට තාත්තට පින නෑලු සැලකුම් ලබන්න. තියෙන පව්කාරකම කියන්නේ එහෙම නෑ ජීවිතේට. 1000ක් වැරදි අනෙකා තුල තියෙන්න පුළුවන්. ඔය කියනවනේ නපරෝ පරං නිකුබ්බේතනේ නාති මඤ්ඤේත කත්ත චිනං කච්චි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා පුරුදු වෙන්න. පොඩි කාලේ ඉඳන් කකුලෙන් අදින මිනිස්සු ඇති මතක් කරගන්න. පොඩි කාලේ ඉඳන් දෙස් දෙවරු තියෙන මිනිස්සු ඇති. අර පින්නතුනේ බොහොම ප්‍රසිද්ධ සෙන් කතාවක තියෙනවනේ. අර බිරිඳ මැරුණට පස්සේ හාමුදුරු කෙනෙක් එනවා පිරිත් කියන්න. ආවට පස්සේ හාමුදුරු අන්තිමට කියනවනේ සියලු දෙනාට පින් අනුමෝදන් වේවා කියලා. අර මනුස්සයා නැගිටලා කියනවා හා එහෙම බෑ. සේරටම පින් දෙන්න බෑ බිරිඳට විතරයි දෙන්න. හාමුදුරු දන්නා ජාති වලින් පැහැදිලි කරලා කියනවා. එහෙම දුන්නට වැඩියක් වෙන්නේ නෑ මේක. අඩු වෙන්නේ නෑ, වැඩි වෙනවා විතරයි. බැරිම තැන අර මනුස්සයා කියනවා හා කාට දුන්නත් කමක් නෑ අල්ලපු ගෙදර මනුස්සයාට දෙන්න එපා. මොනවාද? පින්. අපෙත් නැද්ද ඔහොම එකක්? ඔය හිතවල තියෙනව නේද කාට කෙරුවත් අහවලාට කරන්නේ නෑ කියලා. නැද්ද? ඔය හිතවල තියෙනවනේ කාත් එක්ක කතා කෙරුවත් අහවලා එක්ක කතා කරන්නේ නෑ කියලා. වෛරය නැති කරන්න නම් මොකද කරන්න වෙන්නේ? අහවලා එක්ක කතා කරන්න වෙනවා. වෛරය නැති කරන්න නම් ඒ කෙනාට දෙන්න වෙනවා. පොඩි කාලේ ඉඳන් කකුලෙන් ඇදලා වෙනස්කම් කරලා නොසලා හැරපු කොච්චර මිනිස්සු ඉන්නවද? වැඩිපුරම තට්ටුව දැම්ම නම් දැම්මේ ළඟින් ඉන්න මිනිස්සුද ඈතින් ඉන්න මිනිස්සුද? අත්දැකීම් නැතිනේ ජීවිතේ. වැඩිපුරම රිදෙව්වේ කවුද? ළඟින් හිටපු මිනිස්සු. දැන් වෛරය වැඩිම කාටද? සහෝදරයොත් එක්ක තරහන් වෙන කිසි කෙනෙක් ඉන්නවද වෛර පිරිමහන්න? නිකන් ඉන්න ගමන් තම තමන්ගේ සහෝදරයෝ ගැන හිතන්න බලන්න. පුදුම වෛරයක් නේ පිරිමහන්න. අම්මා තාත්තා එක්ක පිරිමහන වෛරය. වෙනත් නේ. මං අර දේශනා කරගෙන ආවේ මොන විදිහට වෛර කරලා තිබ්බත් කමක් නෑ. අතපය නැති කරලා තිබ්බත් කමක් නෑ. මතකද අර බෝධිසත්වයෝ සංසාරේ පරිස්සම් කරගත්ත හැටි? ශාන්තිවාදී ජාතකේ. කලාපු රජ්ජුරු ඇවිල්ලා ඇස් දෙක ගලවනවා, කන් දෙක ගලවනවා, කටු මිටි වලින් පපු තලනවා. තලන කොටත් මොකද්ද කියන්නේ? මම ශාන්තිවාදී වෙමි. ඇයි ඒ? ඒ හින්දා ඒ තමයි සසර දිග්ගැස්සෙනවා පින්නතුනේ. අර අක්කොච්චි මං අවදි මං අජිනි මං අබාසි අහාසි එහෙමනේ උගන්නන්නේ. අහවලා මට බැන්න ගැහුවා මොන විදිහට කෙනෙහිලිකම් කරලා තිබ්බත් කමක් නෑ. අද ඉඳන් මේ මිනිස්සුන්ට මෛත්‍රී කරන්න. අද ඉඳන් මේ මිනිස්සුත් එක්ක හිනා වෙන්න. මොකද ඒ ලාභය තියෙන්නේ කාටද? ඒ වාසිය තියෙන්නේ කාටද? පින්නතුනි, ඒ ලාභයයි වාසියයි තියෙන්නේ අපිට. මරණ මංචකයේ එළොවයි මෙලොවයි දෝලනය වෙනකොට අපිට මතක් වෙන්න ඕන මොනවාද? මම කවදාවත් කිසි කෙනෙකුට තෝ කියලාවත් නෑ. ඕක මතක් වුණා නම් ඇති පින්නතුනි. වෙන මොකද්ද තියෙන්නේ? වෙන මොකද්ද පිහිටට හිටින්නේ? මතක් වෙන්න ඕන. කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. කිසි කෙනෙකුට කෙනෙහිලිකම් කරලා නෑ. පුරුදු වෙන්න. කිසි කෙනෙක් ලැජ්ජාවට පත් කරන්න එපා. කිසි කෙනෙක් අපහසුතාවයට පත් කරන්න එපා. කිසි කෙනෙක් අඩු කොට තකන්න එපා. රස්සාව, තත්ත්වය, තරාතිරම, බලය, මාන්නක්කාරකම මත අනෙකා පෙලන්න එපා පින්නතුනි. මැරෙනකොට මතක් වෙන්න ඕන. මං මගේ ජීවිතේ කිසි කෙනෙකුට වැරැද්දක් කරලා නෑ. එතකොට තමයි ධම්මික උපාසකට වගේ දිව්‍ය ලෝකෙ උපදින්න පුළුවන් වෙන්නේ. එතකොට තමයි මේ චිත්තක්ෂණයක් තුළ ඇති වෙන මරණ බය නැති කරගෙන ඊළඟ ආත්ම භාවය සැපවත් කරගන්න පුළුවන් වෙන්නේ. පින්නතුනි, ඉතින් මෙව්ව මෙහෙම කිව්වට නම් තේරෙන්නේ නෑ, මැරෙන්න ඕන බලන්න. එතකොට තමයි මේකේ තියෙන රස නීරස අවබෝධ වෙන්නේ. ධර්මයේ තියෙන ඊට කලින් මේවා ප්‍රගුණ කරන්න.. ධර්මයේ තියෙන්නේ. ඊට කලින් මේවා තේරුම් ගන්න. මං යෝජනා කරනවා හෙට ඉඳන් හොඳට කට පරිස්සම් කරගෙන ජීවත් වෙන්න. එච්චරයි. කට පරිස්සම් කරගත්තාම තියෙන අර දන්නවද අර උඩින් ගියපු ඉබ්බොන්ට වෙච්ච දේ? පළවෙනි ඉබ්බා යනකොට ඉබ්බෝ වෙන්න එපා. නින්දාවේදී ප්‍රශංසාවේදී කට වහගෙන ඉන්න. අර පළවෙනි ඉබ්බට මොකද වුනේ? උඩ යනකොට යට හිටපු මිනිස්සු ඔච්චම් කරා ඉබ්බෙක් උඩ යනවා කියලා. පල්ලෙහා හිටපු මිනිස්සුන්ට බැන්න. දෙවෙනි ඉබ්බා කොක්කු දෙන්න එක්ක අහුවෙලා දෙවෙනි ඉබ්බා අරගෙන හැතැම්ම දෙකක් විතර ගියා, ප්‍රශ්නයක් වුණේ නෑ. යට හිටපු මිනිස්සු වගේ අය ඔච්චම් කරන්න පටන් ගත්තා. අර ඉබ්බා පින්නතුනේ අර කෝටුව තව ටිකක් හයියෙන් හපා ගත්තා. ටික දුරක් ගියා ඉබ්බට ඉන්න බෑ. ඇයි ඒ? කොක්කු කිව්වේ නෑනේ ඉබ්බා උඹ නම් හොඳයි කියලා. බැරිම තැන ඉබ්බා කොක්කුන්ගෙන් අහනවා යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බට මොකද වෙන්නේ? වැටිලා මැරෙනවා. අටලෝ දහම ගැන උගන්වන මහා විශිෂ්ට පාඩම. ජීවිතේ දරා ගන්න පුරුදු වෙන්න. මොනවාද දරා ගන්න පුරුදු වෙන්න ඕන? මේ ලෝකේ වෙනස් වීම කියන දේවල් ඇති වෙනවා. මේ ලෝකේ හැම එකක්ම තාවකාලිකයි. වෙනදුනේ තාවකාලිකකමයි ඒ වෙනස් වීමයි හොඳට දරා ගන්න පුරුදු වෙන්න. හැම එකක්ම වෙනස් වෙනවා කියලා කලින් මුලින් දැනගත්තාම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මම මේ පින්වතුන්ට නැවතත් යෝජනා කරනවා. හොඳට කටයි වචනයයි පරිස්සම් කරගන්න. ඔය පහුගිය දවස්වල ලංකාවේ දකුණු පළාතේ පවුලක් මට කතා කරනවා. ලංකාවේ හරියට පින්නතුනේ දික්කසාද ප්‍රශ්නේ වැඩි. දික්කසාද ප්‍රශ්න තුල ඇති වෙන්නේ පින්නතුනේ අනෙක් අගය කිරීමක් නෑ අනෙකට. දැන් මං පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේ අම්මලා මේ වෙනකොට කී පාරක් කුණු හරපෙන් බැනුම් අහලා තියෙනවා සෙනෙහබර ස්වාමි පුරුෂයාගෙන්. එහෙම බැනලා නැද්ද? වැඩිපුරම බැනුම් අහලා තියෙන්නේ අල්ලපු ගෙදර මිනිස්සුන්ගෙන්ද ස්වාමියාගෙන්ද? එහෙම පාරේ යන මිනිස්සු බයිනවද? මේ ගෙවල් වල පින්නතුනේ මිනිස්සු පීඩාවට පත් වෙන්න, මිනිස්සු අපහසුතාවයට පත් වෙන්න සංසාර ගනුදෙනුව හොඳට කරන්න. මම මේ පවුල ගැන කියන්නේ, ගෙදර සමගිය ගැන කියන්නේ. නිවන් දකින්න කසාදේ හරි වැදගත්. නිවන් දකින්න විවාහය හරි වැදගත්. යසෝදරා උත්තමාවි පිරිනිවන් පාන්න බුදුහාමුදුරුවෝ ගාවට අවසර ගන්න එනකොට දැන් මේ අම්මලා පතනවා දැන් බැඳලා ඉන්න තාත්තලා මතු මත්තටම ලැබියන් කියලා. ඇහුවොත් එහෙම ගේ හාමුදුරුවෝ කරන්න දැන් නැතිකමට ඉන්නේ කියලා. මේ තාත්තලා පතනවා දැන් බැඳලා ඉන්න විවාහ වෙලා ඉන්න අම්මලා මගේ දැන් ඉන්න බිරිඳ මට මතු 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 මත්තටම ලැබියන් කියලා පතනවා. නිවන් දකිනකම් හම්බයන් කියලා. නෑ. මිනිස්සු ගෙවල් වල ඉන්නේ අපේ හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට. වෙනදුනේ මං ඉතින් අවුරුදු දෙකක් විතර මනෝ උපදේශකයෙක් විදියට වැඩ කරා. පවුල් 800ක් විතර ගැන මම හොඳට දන්නවා. ඒ පවුල් 800න් පවුල් 25ක් විතර තමයි ගම්වල අම්මලා තාත්තලා හිටියේ. අය ගම්වල අම්මලා පවුල් ප්‍රශ්න ඇති වුණාම කවුන්සලින් ගන්න යන්නේ නෑ. ඔය ගෙදර ගිහිල්ලා දවස් දෙකකට විතර පස්සේ එනවා මිසක්කා. වැඩිපුරම ප්‍රශ්නේ තියෙන්නේ කොහෙද? නගරේ. වැඩිපුරම ප්‍රශ්නේ තියෙන්නේ කොහෙද? ඔය මේ ධනවත් පවුල් වල ප්‍රශ්නය මටම පින්නතුනේ. එකට ඉඳගෙන බත් කටක් කාලා නෑ දවස් ගානකින්.. කිව්වට කන්නේ නෑ, කඩෙන් කන්නේ. ඒ වුණාට මොකක් හරි වෙඩින් එකක් තිබ්බහම දෙන්න එකට ගිහිල්ලා ලස්සනට ෆේස් කරලා එනවා. ඇතුලෙන් පිච්චෙනවා. ඇතුලෙන් කැකෑරෙනවා. ඉතින් දැන් කොහොමද නිවන් දකින්නේ? මුළු මහත් සංසාරෙම බෝධිසත්වයන්ගේ පාද පරිචාරිකා වුණේ කවුද? යශෝධරා උත්තමාවිය. කොච්චර පතලා ප්‍රාර්ථනා කරලා ඇද්ද? අසංඛේය වූ කල්ප ලක්ෂ 4ක් පාරමිතා පුරාගෙන යන ගමනේ කොච්චර උදව් කරන්න ඇද්ද? කවුද? යශෝධරා දේවිය. ඉතින් ඔය යශෝධරා ලවගේ බිරින්දෑවරු හම්බෙන්නේ සිද්ධාර්ථ බෝධිසත්වයෝ වගේ ස්වාමි පුරුෂයන්ට. සිද්ධාර්ථ උත්තමයා වගේ ස්වාමි පුරුෂයෝ හම්බෙන්නේ කාටද? යශෝධරා උත්තමාවිය වගේ බිරින්දෑවරුන්ට. ඒ හින්දා තව යෝජනාවක් කරනවා. ඔය ගෙවල් වල තියෙන ආරුණු බූරුළු නැති කරගන්න. අම්මා තාත්තගේ පැත්තට බයිනවා, තාත්තා අම්මගේ පැත්තට බයිනවා. ඕක නවත්තන්න. රහතන් වහන්සේලා වැඩ හිටපු මේ භූමියේ ඉඳන් අපේ නායක හාමුදුරුවන්ට බුදු බවත් වෙන්න අද අධිෂ්ඨාන කරන්න. හෙට ඉඳන් නම් කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්නේ නෑ හාමුදුරුවනේ කියලා. මගේ එක වචනයක් මං පිට කරන්නේ නෑ අනෙකගේ යහපතට. අධිෂ්ඨාන කරන්න. අනෙකා තුළ ඕන තරම් නොහික්මුණුකම්, දඩබ්බරකම්, අපචාර, අනාචාර, නොමිනිස්කම් තියෙන්න පුළුවන්. ඔය ඇත්තෝ ගාව තියෙන සත්පුරුෂකම පරිස්සම් කරගන්න. දැන් මේ ටික කරගන්න ඔය පින්නතුනි මුළු මහත් ලෝකයක් වෙනස් කරපු බණ පදයක් තමයි අර මම ඔය කියනවනේ උදේට බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්න කියලා. අපේ නෙල්ලිගල නායක හාමුදුරුවෝ තරම් බුද්ධ වධ කරන උත්තමයෙක් මං දැකලා නෑ. කවදාවත් වරදින්නේ නෑ පින්නතුනි. බුද්ධ වධ කරන්න නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. බුදුහාමුදුරුවන්ගෙන් තොර වෙන සරණක් නෑ නේ. මං මේ තරුණ මහත්තුරුන්ට අපේ තාත්තලාට යෝජනා කරන්නේ අද ගෙදර යන්න පොඩි වීදුරුවක් ගන්න, හෙට උදේ නැගිටලා ඕකට වතුර ටිකක් දාන්න. බැරිද බුදුහාමුදුරුවන්ට පූජා කරගන්න? අය ඔකට අමුතුවෙන් ලෑස්ති වෙන්න ඕනද? අමුතුවෙන් ගාථා කියන්න ඕනද? වෙනදට පැන් එක තියලා අත් දෙක නලලට ගන්නවා මම කියනවට කරන්නකො සති තුනක් විතර. නිකන් මේ නිකරේ දැන් ඇවිල්ලා කියපු ගමටවත් සති තුනක් කරන්න කිරි ඉතුරුවා වගේ හරියනවා. එක අකුසලයක්වත් හදවතට එන්නේ නෑ. අය පවුල් ප්‍රශ්න නෑ පින්නතුනි. සතර වරන් දෙවිවරු යහතින් බැල්ම හෙලාගෙන ඉන්නේ මොකද්ද? කවුද මේ උදේ පාන්දර බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියෙන උත්තමයා? ඕක කරන්න බැරිකමද නොකරනකමද? ඔය වීදුරුවට වතුර ටිකක් දාලා බුදුහාමුදුරුවෝ ගාවින් තියාගන්න. පැය ගණන් යනවද? විනාඩි දෙකක් යයි. පින් සිද්ධ වෙනවනේ. ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. පැන් ටිකක් හරි බුදුහාමුදුරුවන්ට තියාගන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මෙව්වා සත්තුන්ට කරන්න බෑ පින්නතුනේ. ඔය ඇත්තෝ කරන්න. ඔය කොළඹ ප්‍රසිද්ධ පාසලක අපේ නායක හාමුදුරුවනේ. ඔය අපේ මේ ව්‍යායාමයට ලොකු හයියක් වෙනවා අපේ නායක හාමුදුරුවෝ. උන්වහන්සේ තාත්තලා වගේ ඔය මේ බණ කියන අපේ ගමනට, ධර්මය ප්‍රචාරය කරන ගමනට මොකක් හරි අපේ හිත් රිදීමක් වුණොත් සමාජයේ නායකයෝ කතා කරලා කියනවා බය වෙන්න එපා අපි ඉන්නවලු. බලන්න සිංහයෙක් වගේ පින්නතුනේ. එතකොට දවසට බණ 4 ගානේ කියන්න හිතෙනවා. නායකයෝ කියන්නේ බය වෙන්න එපා අපි ඉන්නවා. බලන්න ඒ ශාසනික වගකීම දෙවුර මත දරාගෙන ඉටු කරන ඔහොම කරන්න පුළුවන් කාටද? සම්බුද්ධ ශාසනය රකින උත්තමයෝ. ඒ උන්වහන්සේලාට මං ඉතින් මේ කියනකොට මතක් වෙච්ච හින්දා කිව්වේ පින් සිද්ධ වෙන්න ඕන නායක හාරුන්ට. අර කොළඹ ප්‍රසිද්ධ පාසලක දරුවෝ වගේ. මේක හෙට ඉඳන් කරන්න මේ තරුණ මහත්තුරු. අපේ තාත්තලා මේක හෙට ඉඳන් කරන්න. මං කොහෙද කියන බණක් අහලා පන්ති භාර ගුරුතුමා කියනවා හාමුදුරුවනේ කොල්ලෝ සේරම මේ ගෲප් එකට ෆොටෝ දානවලු මොනවාද? මේ හැන්දෑවේ බුදුහාමුදුරුවන්ට බීම පූජා කරනවලු. පන්ති භාර සර් ඇහුවලු ළමයි උසස් පෙළ පන්තියේ දඩබ්බර කොල්ලෝ. මේ කාලේ කොහොමත් තරුණයෝ බණ අහනවනේ. මේ කත්නෝරේ හාමුදුරුවන්ගේ බණක් ඇහුවා සර්. මේ ඔය මං අර කියන්නේ කහට කෝප්පයක්වත් ගිලන්පසට තියන්න කියලානේ. කොල්ලෝ ඒවා කරන්න කම්මැලිනේ. කඩෙන් අරගෙන ගියා බීම බෝතලයක්. ඔක කරන්න බැයිද හෙට ඉඳන්? ෆ්‍රිජ් එකෙත් දැම්මා. හැන්දෑවට මොකද කරන්නේ? අර බීම ටිකක් වීදුරුවකට දාලා බුදුහාමුදුරුවන්ට ගිලන්පසට බීම වීදුරුවක් තියෙනවා පින්නතුනේ. පින් සිද්ධ වෙන්නේ නැද්ද? රුපියල් 200ක් යයි. සිගරට් දෙකයි. ඕක හෙට ඉඳන් කරන්න. සංසාරේ කවදාවත් වරදින එකක් නෑ. බැරි වේද ඔය සිගරට් දෙකක් බොන එක නවත්තලා බීම බෝතලයක් අරගෙන මේක පටන් ගන්න. මේක ආරම්භ කරන්න. ඔහොම පටන් ගත්තාම ඔය ගමනේ කෙලවර කොතනද කියලා හිතා ගන්න බෑ. සම්බුද්ධ ශාසනය ගැන අය බය වෙන්න දෙයක් නෑ. අය මේකේ වරදින්න තැන් නෑ. පින්නතුනේ කටක් කරලා ඔය කටකින් කුණුහරුපයක්වත් අය කියන එකක් නෑ. බුද්ධ වත කරන්න. මං යෝජනා කරනවා මේ අම්මලා තාත්තලා සියලු දෙනාට ඔය හැන්දෑවට මෙවට තාත්තලාට හොඳ කොන්දක් පණ තියෙන්න ඕන හොඳ. දරුවොත් එක්ක බුදුන් වදින්න. දරුවෝ එක්ක ඔය දැන් ඉතින් ඔය මේ පැති වල බොනවද නෑ? ඔය නේ හැමදාම හැන්දෑවේ කෙරලා එන එක නවත්තන්න ඕන. මම මේ තාත්තලාට යෝජනා කරන්නේ බිරිඳයි දරුවොයි එක්ක මේකත් හෙට ඉඳන්ම කරන්න අය කල් දාන්නේ මොකටද? එකට බත් කන්නකො. මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේකත් හෙට ඉඳන්ම කරන්න.. අම්මා තාත්තා එක්ක බත් කන්න. ප්‍රශ්න ගොඩක් අඩු වෙනවා. අපේ මේ OIC මහත්තයත් ඉන්න එකේ මං කියන්නේ. මට වැඩිපුරම පොලිසියේ ඇප දෙන්න එන්නේ අම්මා තාත්තා බිරිඳද යාළුවෝද? එක්කෝ අම්මා එක්කෝ තාත්තා නැත්තම් බිරිඳ. මේ තරුණ මහත්තුරු අර මේ පැතිවල නැති වුණාට බොහෝ පැතිවල තරුණයෝ හරියට මද්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. ඔය ගංජා අනම් මනම් එව්ව මෙව්ව. මේ පැතිවල නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල ඔය තියෙනවා ඒක. තරුණයෙක් කියනවා හාමුදුරුවනේ මුළු ජීවිතේම නැවතුණා. කවුරු හින්දාද? මං ඔය හරියට බන්ධනාගාරවල බණ කියන්න යනවා. යාළුවෝ හින්දා. එක තරුණයෙක් ඇස් දෙකෙන් කඳුලක් හලන්නේ අම්මා තාත්තා හින්දා. හලලා තියෙනවද කවදා? ඔය කොහේ හරි යන කෙල්ලෙක් හින්දා එහෙමනේ හලන්නේ. එක තරුණයෙක් කම්පා වෙන්නේ හම්බ කරන්න. කොල්ලෙක් කියනවා මට හාමුදුරුවනේ හතෙන් පස්සේ නම් ගෙදර ඉන්න බෑලු. මොකද? හරියට කෝල් එනවලු කාගෙන්ද? යාළුවෝගෙන්. හැමදාම අම්මා බත් එක බෙදලා තියෙනවලු කන්න හම්බෙන්නේ නෑලු. දවසක් කොල්ලා පොලිසියට අහු වෙලා කවුද ඇප දෙන්න ආවේ? අම්මා ආවලු ඇප දෙන්න. මතක තියාගන්න මම මේ තාත්තලාට එහෙම කියන්නේ. සමහර තාත්තලා වැඩ ඇරිලා එනවා. එනවත් එකයි ලෑස්ති වෙනවත් එකයි අනිත් පැත්තට යනවත් බලනකොට මේ කාත් එක්ක හරි. වෙනද බොන එකට බොනවා කියන්නේ නැතුව වෙන මොකක් කියන්නේ? ඒ මොකක් හරි ප්‍රිය සම්භාෂණයකට. බිරිඳයි දරුවොයි එක්කයි ඉන්න තියෙන ජීවිතේ බොහොම පොඩි කාලයයි. ඒක නැති කරගන්න එපා. මොකක් හරි වුණාම ඉන්නේ අම්මයි තාත්තයි බිරිඳයි විතරයි. අපිට අපි විතරයි කියන එක මතක තියාගන්න. මොනවා හරි වුණොත් එහෙම කිසි කෙනෙක් නෑ මේ ජීවිතේ. ඒ නිසා මේ පවුල් වල උදවිය බෝසත් ගතිගුණ තියාගන්න. බෝසත් ගතිගුණ තියාගන්න. කොච්චර එකක්ද වෙනද හැන්දෑවට අම්මයි තාත්තයි දරුවෝයි ගෙදර බුදුන් වදිනවනම් හොඳට බුදුන් වදින්න. කවදාවත් වරදින්නේ නෑ. කවදාවත් ප්‍රශ්න ඇති වෙන්නේ නෑ. අපේ මේ ඓතිහාසික කූරගල විහාරස්ථානය පින්නතුනි දැන් පැයක් ඉවර වෙලා තියෙන්නේ. මහ වෙලාවක් නෑ. හෙට කඨින පින්කම. කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මං ඔය කියපු විදිහට ඉන්න. ඔය කියපු විදිහට ඉන්න. මේ කඨින පින්කම අපේ නෙමෙයි කෝලිත මහත්මයා සිද්ධ කරන්නේ. ව්‍යාපාරික කෝලිත ගුණරත්න මහත්මයා. මං මේකත් කියන්න ඕනේ. මිනිස්සුන්ගේ හීනමානයක් තියෙනවා අපේ නායක හාමුදුරුවනේ. මේ අපිට කඨිනේ කරන්න බෑ, කඨිනේ කරන්න පුළුවන් සල්ලි තියෙන මිනිස්සුන්ට විතරයි. මේ ගමේ අපේ අම්මලා තාත්තලා කියන ඒවා මේ. එහෙම එකක් නෑ. දැන් කාටද කූරගල කඨිනට සම්බන්ධ වෙන්න බැරි? අර ඉතින් මස් රාත්තලම ගන්න ඔට්ටු වෙනවනේ, ඒකනේ කරන්න බැරි. කාටද මේව අනුමෝදන් වෙන්න බැරි? බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවන්ට කියනවනේ පින දේශනා කරනවා. ආනන්ද, එහි භික්ෂු පැවිදි උපසම්පදාව ලද රහතන් වහන්සේලා 500 නමක් එක්කහු කරන්න. ආනන්ද හාමුදුරුවෝ අනෝතප්ත විලට රහතන් වහන්සේලා 500ක් විතර එක්කහු කරනවා. තථාගතයන් වහන්සේ වැඩම කරලා අහනවා, මේ රහතන් වහන්සේලා අතරින් කවුරු හරි ඉන්නවද අකුසලයකට යට කරන්න බැරි, මිදින්න බැරි, කවදාවත් පෙළන්න බැරි, සැමට වඩා කුසස්මයි කියලා කරපු පින්කමක් කරගත්ත කෙනෙක්? එතකොට නාගිත මහරහතන් වහන්සේ නැගිටිනවා. නැගිටලා බුදුරජාණන් වහන්සේට පැහැදිලි කරනවා, බුදුහාමුදුරුවනේ කල්ප 91කට කලින්, පින්වතුනි කල්ප 91කට කලින් විපස්සී බුදුරජාණන් වහන්සේගේ සමයද කොහෙද? කඨින චීවරයක් පූජා කරා. දැන් හරි වැදගත් කොහොමද කඨිනේ පූජා කරන්නේ? සමහර අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ අර පෙරහැර යනකොට ගෙවල් වල බුදියාගෙන ඉඳලා නැගිටලා ඇවිල්ලා කඨින රුපියල් 100ක් දාපුවම කඨිනානිසංස හම්බ වෙනවා කියලා. එහෙම රුපියල් 100ක් දාලා කඨිනානිසංස ගත්ත හැකි. එහෙම ගන්න බෑ. උන්වහන්සේ පැහැදිලි කරනවා. උන්වහන්සේ විස්තර කරනවා. කොහොමද? මහා සංඝරත්නයට වස් ආරාධනාව සිද්ධ කරලා මාස 3ක් පුරාවට සීල සම්පන්න වුණාලු. පෙහෙවස් සමාදන් වුණාලු. ශාසනය වෙනුවෙන් අභිවෘද්ධිය වෙනුවෙන් කටයුතු කෙරුවලු. මහා සංඝරත්නයට පස් තුන් මාසය පුරාවට දන් පැන් දුන්නාලු. බලන්න. සීල සම්පන්නයි කියලා කියන්නෙම පින්වතුනි වචනෙන්වත් වැරද්දක් වෙලා නෑ කියන එකනේ. සීල සම්පන්නයි කියලා කියන්නේම කායික අකුසලයක් සිද්ධ වෙලා නෑ කියන එකනේ. ඒ නිසා මතක තියාගන්න, කඨිනෙට සීලය හරි වැදගත්. මං යෝජනා කරනවා කඨිනය වෙනුවෙන් පේවෙන්න. පින්වතුනි චක්‍රවර්ති රාජ සම්පත්තිය ලැබෙන්න. ගච්ඡති දේව ලෝකන්න දුක්ගතිං ගච්ඡති. කවදාවත් දුගතියකට යන්නේ මොකක් කරපුවාමද? කඨින පින්කමක් කරපුවාම. මනුස්ස ලෝක දිව්‍ය ලෝකවල උත්පත්තිය ලබන්න කඨින චීවර පූජාවේ ආනිසංස. වසක් විසක්වත් පින්නතුනේ ශරීරගත වෙන්නේ. ශරීරගත වෙච්ච වසක් විසක්වත් ඉතුරු වෙන්නේ නෑ. කවදාවත් කුෂ්ඨ රෝග වන රෝග ඇති වෙන්නේ නෑ. කඨින චීවර පූජාවේ ආනිසංස. සැකයක් නම් තියාගන්න එපා. නිවන් දැකලා තමයි මේක කෙලවර වෙන්නේ. එච්චර බලයක් තියෙනවා. එච්චර හැකියාවක් තියෙනවා. හැබැයි ඉතින් ඕවට හරි වැදගත් පින්නතුනි අර බුදුහාමුදුරුවෝ ගන්න මොකක් මූලික වෙලාද මේවා කරන්න ඕන? නේ මනෝ පුබ්බංගමා ධම්මානේ මනස මුල් වෙන්න ඕනේ. මනස ශ්‍රේෂ්ඨ වෙන්න. වාසතිවා කරොත් මනස මුල් වෙලා කියන කරන දේවල් වල තියෙන කළු සුදු භාවය මත තමයි කුසලය අකුසලය තීරණය වෙන්නේ. ඒ නිසා හැම දෙයක්ම හිතේ බුදුහාමුදුරුවෝ ගැන තෙරුවන් කෙරෙහි අප්‍රමාණ හැඟීමෙන් කරන්න. දැන් මේ බණ ඇහුවනේ අද ඇවිල්ලා. අර පින්නතුන් දන්නව නේද අර? කවුද අර? බීලා ගිහිල්ලා ඇතා පිටේ ගිහිල්ලා බුදුහාමුදුරුවෝ ගාවේ සතර පද ගාථා අවසානයේ රහත් වුණේ. කවුද? සන්තති. ඔය සන්තති කියන්නේ අපේ කවුරුවත් නෙමෙයි, බුදුහාමුදුරුවෝ කාලේ හිටපු කොසල් රජුන්ට හැමති. වෙනතුනේ බොහොම දක්ෂ ඇමතියෙක්. කැරැල්ලක් මං බොහොම කෙටියෙන් කියන්නේ වෙලා කලා යන හින්දා. කැරැල්ලක් මඩ පවත්වල ඇවිල්ලා රාජ වරප්‍රසාද ලබනවා. දවස් 7කට කලින් 6 වෙනි දවසේ ඇතා පිට යනකොට හොඳට බීලා බුදුහාමුදුරුවෝ හම්බ වෙනවා. ඇතා පිටේ ඉඳන්ම බුදුහාමුදුරුවන්ට යන්නම් කියලා. යනකොට පින්වතුනි තථාගතයන් වහන්සේගේ අසිරිමත් සිනහව ඇති වෙනකොට සුදු සුදුවන් රැස්මාලා විහිදෙනවා. ආනන්ද හාමුදුරුවෝ අහනවා, බුදුහාමුදුරුවනේ මොකද? තථාගතයන් වහන්සේ දේශනා කරනවා ආනන්ද හාමුදුරුවන්ට, ආනන්ද, වෙරි මරගාත ඇතා පිට යන අර සන්තති හෙට මං ගාවට ඇවිල්ලා ගාථා සතර පද අවසාන ශ්‍රවණය කරනකොට රහත් වෙනවා. සංසාරේ කරන ඒවා එක්කහු කරගන්න. අර ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා ඒවා තියෙන්න ඕන පිටුතුනේ. මොකේටද? නිවන් දකින්න. මේකේ කවදා හරි කෙලවර වෙන්න එපා. සන්තතිට පුළුවන් වුණා නම් අපිට මොකද බැරි? හැබැයි ඔය තකහනියේ මේක කරන්න බෑ. මේක හදිස්සියට කරන්න බෑ. වෙනදට කල්ප ගානක් පෙරම් පුරන්න වෙයි ටික ටික එක්කහු කරන්න. ටික ටික හරි ගස්ස ගන්න. එතකොට තමයි අර කවදා හරි මේ කලේ බින්දුව බින්දුව වැක්කිරෙලා පිරෙන්නේ ඉතිරෙන්නේ යම්සේද නිවන් දකින්න පුළුවන් වෙනවා. අතපය හතර හොඳට තියෙනකන් ඒ ගමනට අවශ්‍ය දේවල් ටික එක්කහු කරගන්න ඕන. මං නැවත නැවතත් දේශනා කරන්න වෙනතුනේ. ඔය ගෙවල් වල ඉන්නකොට මං මේ ඕන තරම් දේශනා කරලා තියෙනවා. ඔය ඊයේ ගියා මොකක් හරි ටීවී වැඩසටහනකට මේ කාරණේ මං නැවත කිව්වා. මිනිස්සු හරි ඉක්මනට අම්මා තාත්තා සහෝදරයෝ අමතක කරනවනේ. හරි ඉක්මනට. වෙනදුනේ කසාද ඕන තරම් බැන්ද හැකි. බැරිද? දරුවෝ ඕන තරම් හැදිය හැකි. ජීවිතේ සහෝදරයෝ හම්බෙන්නේ කී පාර? සහෝදරයෝ හැදිය හැකිද? දැන් ඔය ඉඳගෙන ඉන්න ගමන් හදවතට තට්ටුවක් දාලා බලන්න. මගේ සහෝදරයෝ කොහොමද කියලා. සහෝදරකම් තියෙනවද? මේ පැති වල ඇති අනිත් පැති වල ටිකක් අඩුයි ඒකයි. අම්මා තාත්තා වෙනතන ඔය සමහරු අම්මා තාත්තා එක්ක තරහ වෙනවා අපේ හාමුදුරුවනේ මේ ළමයි බලන්න ආවේ නෑ කියලා. අයියා එක ළමයි සේරම හැදුවලු මට තුන් දෙනෙක් කියලු කවදාවත් ආවේ නෑ. අම්මා තාත්තා අමතක කරනවා. බුදුවරු බුද්ධත්වයේ ලබාගෙන ලෝකෙට බණ කියන්න කලින් උගන්වන පාඩමක් තියෙනවා. මොකද්ද? අර දුතියං ඡානෙ මිසන්නේ. ඉත් නැති බෝධියට පින්නතුනේ උන්වහන්සේලා කෘතගුණ දැක්කුවා. මිනිස්සු හරි ඉක්මනට කෙලෙහි ගුණ අමතක කරනවා. මිනිස්සු හරි ඉක්මනට මුල අමතක කරනවා. එනිසා අනේක වාරයක් පුරුදු වෙන්න. වැරදි 1000ක් කරලා ඇති. මොකක් හරි එක හොඳක් කරලා තියෙනවනම් ඒක අමතක කරන්න එපා පින්නතුනේ. මිනිස්සු ඔහුගේ අනිත් පැත්ත නෙමෙයි. ඔය මිනිස්සුන්ට කරලා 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 එකක් හරි බැරි කරන්න ඕන. අර කරපු සේරමත් හරි අල්ලගන්න මොකද්ද? නොකරපු එක. අමතක වෙනවා, බැරි වෙනවා. ඕන තරම් වෙන්න පුළුවන්. මග ඇරෙන්න පුළුවන්. කෙලෙහි ගුණය නම් නැති කරගන්න එපා. මංගල ධර්ම දේශනාවටත් ප්‍රථම තථාගතයන් වහන්සේලා ලෝකෙට දීපු පණිවිඩය මම මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. කාලෙකින් ලබාගත් මනුෂ්‍යාත්ම භාවය තුළ ඔය අතපය හතර වළංගු නැති වෙන්න කලින්. පාරමිතා පුරන්න ශක්තිය ධෛර්යය මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා පතන්න. තථාගතයන් වහන්සේ උගන්වපු මේ අනාර්ය පර්යේෂණයේ කරුණු තුල හරි වැදගත්. අර දැන් මේ සේරම ඉපදිලා කියලා දන්නවනේ. ජරාවයි ව්‍යාධියයි. ඔය මම පහුගිය දවස්වල සිංගප්පූරුවේ දේශනාවකට වැඩියට පස්සේ එතකොට තමයි මට මේකේ තරම තේරුනේ. අර ලෝකේ ඉන්න හොඳම සල්ලිකාරයෝ හොඳමත් නෑ. සල්ලි තියෙන මිනිස්සු යනවනේ අර මවුන්ට් එලිසබෙත් එකට යනවනේ බෙහෙත් ගන්න. ලංකාවේ හිටපු අපේ වෛද්‍යවරියකට පිරිත් ටිකක් කියන්න මං ගියා. ඊට පස්සේ මං ගිහින් බැලුවා ඒ ජරාවේ වෙනසක් නෑ. රත්තරන් තිබ්බා කියලා ඒක එල්ලගෙන ඉන්න පුළුවන්ද? ලංකාවේ තියටර් එකට යනකොට ඔය ගලවන්න අය කන කරපාලුයි කිව්වට වදාගෙන යන්න දෙනවද? එහෙම වෙනසක් නෑ. කැමති ඇඳුම් ඇඳ හැකිද? ඒ කැමති ඒවා අඳින්න බෑනේ. අඩුම තරමේ වතුර උගුරක්වත් බොන්න බෑ. නහයට කට ගහලා තියෙන්නේ. බුදුහාමුදුරුවෝ ගන්නනවනේ පෙන්නත. මේ ව්‍යාධියටයි ජරාවටයි හොඳට මතක තියාගන්න ඕන මම මේ කියන එක. සමහර මිනිස්සු ඉන්නවනේ මේ මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ඉන්නවා. අපි ව්‍යාධියට පත් වෙන මිනිස්සු. අපි ජරාවට පත් වෙන මිනිස්සු. පින්නතුනේ අපිට හැම එකක්ම නැති වෙනවා. අපිට කන්ඩ නැති වෙනවා. වතුර උගුරක්වත් පී ගන්න බැරුව යනවා. සල්ලි තිබ්බ නැති වුණා කියලා ඔක වෙනසක් තියෙනවද? එහෙම එකක් නෑ. පෙනි පෙනි මල මුත්‍රා කරන්න වෙනවා ඇති. දැන් ඔය ඉන්න තැන්වල කෙල ගහන්න කැමතිද නෑ? ව්‍යාධියට පත් වුණාම ඇඳ ගාව බකට් එකක් තියාගෙන ඔකට කාරලා කෙල ගහන්න වෙන්නේ නෑ. සල්ලි ටිකක් තිබ්බහම ළඟ කෙනෙක් ඉන්නවා කට පිහදන්න. ඔච්චරයි වෙනසකට කියලා වෙන්නේ. වෙන මොකද්ද වෙන්නේ? අපි එක දෙයක් මතක තියාගන්න. අපි ජරාවට ව්‍යාධියට පත් වෙන මිනිස්සු. ඔච්චරයි. අවුරුදු 700-800ක් මේකේ ඉන්නේ. මේකේ පිරිමහන්න අය වෛරයක් නෑ. මේකේ පිරිමහන්න එදිරිවාදිකමක් නෑ. කෝන්තරයක් නෑ. මේකේ අමුතුවෙන් කරන්න දෙයක් නෑ පින්නතුනේ. අත්තාහි අත්තනෝ නත්ති. අපිට අපි නැති වෙනවා. කුතෝ පුත්තෝ කුතෝ ධන. මට මාත් නැති වෙනකොට කවර පුත්තුද කවර ධනයද? මේවා බුදුවරු දේශනා කරේ පින්නතුනේ. මේ ලෝකේ කවදාවත් අපි දැන් හිතාගෙන ඉන්න දේවල් වෙන්නේ නෑ. වෙන්නේ මොකද්ද කියලා හිතාගන්නවත් බෑ. නේ. චින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. කවදාවත් හිතන්න බෑ. වෙන දේ හිතාගන්නත් බෑ. හිතන දේ වෙන්නේ නෑ. හරි අස්ථිරයි. හරි අස්ථාවරයි. ඇස් පිල්ලම් ගහනකොට වෙනස් වෙනවා. ඒ නිසා නර අතීතං නානුශෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේ උගන්නනවනේ. මිනිස්සු 150ක් අතීතය ගැන ශෝක කරනවා. අතීතය ගැන වැළපෙනවා, අතීතය ගැන කල්පනා කරනවා, අතීතය ගැන දුක් වෙනවා. ඔය මොකවත් ගැන කල්පනා කරන්න එපා. මේ මොහොත වර්තමානයේ තුල ජීවත් වෙන්න. ඊළඟ තප්පරේ අපි මැරලා යන්න පුළුවන්. අපරාධ මිනිසත් භවය. තුන්දොර සංවර කරගෙන එකදු වචනයකින්වත් අකුසලයක් නොකරගෙන ඉන්න බලන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය කූරගල සෑරතුන්ගේ ආනුභාවයෙන් මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.. ඒ වගේම මේ භූමියේ භාග්‍ය, භූමියේ වාසනාව අපේ නායක හාමුදුරුවෝ, නායක හාමුදුරුවෝ තරම් බැනුම් අහලා නැති පින්වතුනි කිසි කෙනෙක්. උන්වහන්සේගේ අකම්පිත ගුණය අර උගන්වනවානේ, පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති, යන්න වෙන්න ඕන දේ. අකම්පිත ගුණය තියෙන උන්වහන්සේ කම්පා වෙන්නේ නෑ. කොච්චර කියනවද හදනවා හදනවා ඉවරයක් නෑ. කොච්චර අය මේ වැලි සවලක්වත් දෙන මිනිස්සුද නෑ. පින්වතුනි සියලු දෙනාම අත් දෙක දොහොත් මුදුන් තියාගෙන ප්‍රාර්ථනා කරන්න. මේ වගේ වෙහෙර විහාර ලංකා දීපය පුරාවට, ලෝකය පුරාවට ඉදි කරන්න අපේ නායක හාමුදුරුවන්ට දළදා හාමුදුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආශිර්වාදය හරි වැදගත්. පින්වතුනි, උන්වහන්සේ මේ ශාසනය රකින්න ආවා. මට නම් වෙලාවකට හිතෙන්නේ දෙවි කෙනෙක්ද කියලා. ඇයි? උදේ කූරගල හැන්දෑවේ මත්තල. අය පහුවදා උදේ නෙල්ලිගල. ආයෙ ටිකකින් බලනකොට තව තැනක. පුද්ගලික සුඛ විහරණයක් තියෙනවා. නිකන් හිතන්න. මම මේ මුළු ලෝකෙටම කියන්නේ. ශරීරය ගැනවත් හිතනවා. උන්වහන්සේගේ සෞඛ්‍ය ගැනවත් හිතනවා. ඒ නැහෙන්නේ ගැහෙන්නේ පින්වතුනි. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන්. මෙව්ව තව අවුරුදු සිය ගණන් 50යි. ඒ නිසා දොහොත් මුදුන් තියාගෙන ප්‍රාර්ථනා කරන්න අපේ නායක හාමුදුරුවන්ට ලෝක ශාසනය වැජඹෙන්න ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ධර්ම දේශනාව පුරාවටම සිද්ධ කරන්න යෙදුනේ පින්වතුනි. කවුරු හරි කියන්න පුළුවන් ඔව් අහලා නිවන් දකින්න පුළුවන්ද කියලා. නිවන් දකින්න නම් ඔය ටික හදාගන්න වෙනවා. නිවන් දකින්න නම් සැනසීමෙන් ඉන්න වෙනවා. නිවන් දකින්න නම් ඔය පිච්චෙන එක නවත්ත ගන්න වෙනවා. අවසාන වතාවට මං යෝජනා කරනවා. වෙනදම මදුරුවෙක්වත් මරන්න එපා. මදුරුවෙක්වත් මරන්න එපා. වෙනදම බල්ලෙකුට බළලෙකුටවත් හිංසාවක් කරන්න එපා. අනෙකාගේ දුක, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුළ, අනෙකාගේ බඩගින්න හොඳට අඳුර ගන්න පුරුදු වෙන්න. මෙහෙම හැදෙන සුධීමතුන් ලක්ෂ ගාණක් මේ භූමියේ ඉන්නවා. තව තවත් මේක බෝ කරන්න. හැන්දෑවේ නිදා ගන්න යනකොට මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. හොඳට මෛත්‍රී කරන්න. උදේ නැගිටිනකොට මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න පින්වතුනි. ඇයි මං මෙහෙම දේශනා කරන්න හේතුව? කවදනම් ආය මෛත්‍රී කරන්නද? බල්ලෝ බලල් වෙලා ඉපදුනහම මෛත්‍රී කරන්න පුළුවන්ද? බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? මෛත්‍රී කරනවද කන්න බයිනවද? පින්වතුනි බල්ලෝ වෙලා ඉපදුනහම කන්න බයිනවා. මිනිස්සු වෙලා ඉපදුනහම කන්න බයින්න නරකයි. මිනිස්සු වෙලා ඉපදුනහම මොකද කරන්න ඕන? කවුරු හරි දැක්කහම හොඳට හිනා වෙන්න. කවුරු හරි දැක්කහම හොඳට කතා කරන්න. බුදුරු උගන්වන්නේ පුබ්බභාස පුබ්බහාස. හොඳට හිනා වෙලා මිනිස්සුත් එක්ක මැරෙන්න කලින් ඔය ටිකවත් පුරුදු වෙන්නකො මහා දෙයක් ඕනේ නෑ.. මගේ හදවතින් මං ප්‍රාර්ථනා කරනවා මේ අම්මලාට තාත්තලාට පින් දහම් කරගෙන චිරාත් කාලයක් සම්බුද්ධ ශාසනය තුළ වැජඹෙන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් සූවිසි අනන්ත බුදු ගුණයෙන් බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. එනදුනි මේ සියලු දෙනාම මං දන්නවා හැන්දෑවේ 4 ඉඳන් වාගේ ඉඳගෙන ඉන්නේ. බොහෝ වෙලාවක් තිස්සේ දුර බැහැර ගෙවාගෙන ඇවිල්ලා මහන්සි වෙලා ඉන්නේ. ඔය ආපු එකේ ප්‍රතිඵලයක් තියෙන්න ඕන. ඔය ආපු එකේ වෙනසක් සිද්ධ වෙන්න ඕන. ඒ නිසා කට වචනය පරිස්සම් කරගෙන අම්මට තාත්තට සලකගෙන බලාගෙන අනෙකට දොස් පරොස් කියන්නේ නැතුව, නගන්න නැතුව, අනෙකට අපවාද කරන්න නැතුව, ඇනුම් පද කියන්නේ නැතුව ඔය පද හදන ඒවා, ගතු කියන ඒවා, කේලම් කියන ඒවා නවත්තන්න ඕනේ. පුළුවන් තරම් අනෙකගේ හොඳ කියන්න. පුළුවන් තරම් අනෙකගේ ගුණ කියන්න. පුළුවන් තරම් අනෙක වර්ණනා කරන්න. එතකොට තමයි පින්වතුනි අපිට පුළුවන් වෙන්නේ සමාජ වෛරය නැති කරන්න. සමාජ වෛරය නැති කරන්න. මෛත්‍රී සහගත විදියට ජීවත් වෙන්න. ඒ නිසා අපි හදවතින් ආශිර්වාද කරනවා, පින් අනුමෝදන් කරනවා, ප්‍රාර්ථනා කරනවා. අස්ගිරි මහා විහාර වාසී කර්මවාගාචාර්ය යටිහලගල රාජමහා විහාරාධිකාරී නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ නිර්මාතෘ ඓතිහාසික බලංගොඩ කූරගල රජමහා විහාරාධිපති ඓතිහාසික අම්බුළුගල දන්දපාය රජමහා විහාරයේ විහාරාධිපති අලුතින් ඉදිවන මත්තල ජාත්‍යන්තර ශ්‍රී අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ නිර්මාතෘ චාමෝපාලික මහා නිකායේ අස්ගිරි පාර්ශවයේ රත්නපුර මහා දිසාවේ ප්‍රධාන සංඝනායක වතුරුකුඹුරේ ධර්මකීර්ති ශ්‍රී මංගල ධර්ම රතනාභිධාන නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු පන්සලේ වැඩ ඉන්න වැඩමවා වදාළ රත්මල්වෙල චන්ද්‍රජෝති හාමුදුරුවන් වහන්සේ, වීරකැටිය ධම්මසිද්ධි හාමුදුරුවෝ, බලංගොඩ සෝමිස්සර හාමුදුරුවෝ ඇතුළු වැඩමවා වැඩ හිඳ වදාරන පින්වත් මහා සංඝරත්නයට මේ පින් අයිති වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. උන්වහන්සේලා නිදුක් නිරෝගී භාවය ලැබේවා, ලෝක ශාසනයේ වැජඹෙන්න බැබලෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා පින්වතුනි මේ ශාසනික මෙහෙවර කරන්න සම්බන්ධ වෙන කල්‍යාණ මිත්‍රයන්, ඒ වගේම වර්තමානයේ මත්තල ජාත්‍යන්තර ශ්‍රී අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ බුදුගුණ මහා සෑය තනවන විශ්ව පුද්ගලික රෝහලේ අධිපති කලල වෛද්‍ය විශේෂඥ මහාචාර්ය හෙළරුවන් ප්‍රසන්න කුමාර මැතිතුමන් සහ නරංජලා සරෝජනී මැතිණිය ලූතික රන්සර සහ යොහාසේසර පුතුන් දෙදෙනා ඇතුළු පවුලේ පින්වතුන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ පින්වතුනි අපේ නායක හාමුදුරුවොත් එක්ක එක් අහු වෙලා ඉන්න පින්වත් පිරිස නාවල කුෂන් වර්කර්ස් අධිපති ආර්.ජී. ප්‍රේමරත්න මැතිතුමන්ට සහ නන්දනී පාදුක්ක මහත්මිය ලහිරු එරන්ද පුතුණුවන් ඇතුළු පවුලේ පින්වතුන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. මාස්ටර් ගයිඩ් අධිපතිනි දිස්නා වනිගසේකර මැතිණියට චන්ද්‍රසේන වික්‍රමරත්න මැතිතුමා ඇතුළු මාස්ටර් ගයිඩ් නිවහනේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. විශ්‍රාමලත් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මැතිතුමා ඇතුළු ශ්‍රී ලංකා යුද හමුදාවේ වීරෝධා රණවිරුවන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ පාර කඨින පින්කමේ ප්‍රධාන දායකත්වය දරන ව්‍යාපාරික කෝලිත ගුණරත්න මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාට පින්පෙත් අනුමෝදන් කරනවා. ඔබතුමා නමින් මිය පරලොව ගිය සියලුම මිය ගිය ඇත්තන්ට පින් අයිති වේවා. මේ බණ අහන්න ආපු අම්මලා තාත්තලා සියලු දෙනා නමින් මිය ගිය සියලු දෙනාට පින් අයිති වේවා. ඒ වගේම නෙල්ලිගල අම්බුළුගල යටිහලගල කූරගල මත්තල ඇතුළු මේ බෞද්ධ සිද්ධස්ථාන ගොඩනගන්න ශක්තියක් වන රටවාසී ලෝකවාසී සියලු පින්වතුන් අනේක වාරයක් පින් අයිති වේවා. හදපු බඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. දෙවියෝ අපව ආරක්ෂා කරත්වා. සසර කෙළවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්නට මේ පින් සසරට පාරමිතාවක් වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා.. පින්වත්නි හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. නැවත වතාවක් සාධුකාරයක් පවත්වන්න. නැවතත් වතාවක් සාධුකාරයක්. අපේ පුණ්‍යානුමෝදනාව කරන්නට සූදානම් වන්නේ. ඒ නිසා ඔය ඇත්තෝ කලබල කරන්නේ නැතුව ඉන්න තැන්වලම ඒ පින්කම අනුමෝදන් වන අතර තව විනාඩි 5ක් වැදී ඉන්න. ගව් නැත්නම් කිලෝමීටර් සිය ගාණක් ගෙවාගෙන අද කූරගලට පැමිණිලා ඒ ධර්ම දානය සිද්ධ කරපු අපේ කල්‍යාණ මිත්‍රයාණන් වහන්සේට අපි පින් අනුමෝදන් කරන එක අපේ යුතුකම. එනිසා අද විශේෂයෙන්ම කූරගල රාජමහා විහාරස්ථානයේ හතරවෙනි කඨින චීවර පුණ්‍ය මහෝත්සවයට සමගාමීව අද සුමధుර ධර්ම දේශනාව පවත්වන්න යෙදුණා වූ නිකවැරේ සමදරාපිටිය ශ්‍රී පාලිත පරිව්‍රජනාධිපති ගණේවැව පුරාණ රාජමහා විහාරාධිකාරී අපේ පූජනීය පත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් කරන්න ඕනේ. නූතන ජනහදවත් වලට තථාගතයන් වහන්සේගේ ධර්මයේ සන්නිවේදනය.